Hi, අයිබෝන් යාළුවනේ. මම ඔයාලට පසුගිය වීඩියෝ එකෙන් කියලා දුන්නා කොහොමද eBay account එකක් create කරන්න කියලා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ හදාගත්ත eBay account එක profile picture එකක් add කරලා description එකක් add කරලා ඒක create කරගන්න විදිය. මෙතනදී මම මගේ store එකට මම යනවා. store name එක උඩ click කරලා ඊට පස්සේ මෙතන අපිට ප්‍රොෆයිල් පික්චර් එකක් මේ අපේ ප්‍රොෆයිල් එක උඩ ඇඩ් කරගන්න පුළුවන්. මම ප්‍රොෆයිල් පික්චර් එකක් ඇඩ් කරලා තියෙනවා මට කැමති එකක්. ඊට අමතරව ඔයාලට පුළුවන් ඔයාලට කැමති විදිහේ ඔයාලා සේල් කරන්න බලාපොරොත්තු වෙන අයිටම්ස් වලට අදාළව අයිඩියා එකක් ගන්න පුළුවන් විදිහට ප්‍රොෆයිල් පික්චර් එකක් ඇඩ් කරන්න. ඒ වගේම තමයි මෙතන edit profile ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන ඔයාලා සේල් කරන්න හිතන් ඉන්න විදිහේ ඔයාලගේ ස්ටෝර් එකට අදාළව කැමති ෆොටෝ එකක් ඇඩ් කරන්න. මම මෙතනට මට හිතන විදිහේ ෆොටෝ එකක් ඇඩ් කරා. ඔයාලා සේල් කරන්න බලාපොරොත්තු වෙන අයිටම්ස් වලට අදාළව ඒ අයිටම්ස් ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් විදිහට බලන කස්ටමර්ට ඒක ගැන හොඳ අවබෝධයක් එන විදිහට ඔයාලට පුළුවන් මෙතනට ඕනෙන් නම් ප්‍රොෆයිල් පික්චර් එකක් ඇඩ් කරගන්න. ඒක නෑ කියලා ගැටලුවකුත් නැහැ. ඊට අමතරව මෙතන මම description එක විදිහට මට හොඳ keyword ටිකක් එන විදිහට වාක්‍යයක් හදලා save කරගන්නවා. මෙතනදී මේ keyword දෙන්නේ customer කෙනෙක් අපිව search කරනවා නම් මේ keyword එක search කරන keyword එක තියෙන නිසා ඔයාලගේ store එක rank වෙනවා. මෙතනදී ඔයාලගේ store එකේ ඔයාලා සේල් කරන්න බලාපොරොත්තු වෙන items ගැන පොඩි sentence එකකින් keywords add කරලා හදලා දාන්න. keywords ටික නිකන් දාගෙන යන්න එපා මේකට එක දිගට. මොකද ඒක sentence එකක් විදිහට දැම්මම තමයි මේ keywords වලින් හොඳ. මම මේ store එක කරන්නේ girls ලට ඒ කියන්නේ fashionable items වගේ දාන්න තමයි. ඒ වගේ idea එකකින් ඒ නිසා මම මේ store එකට description එක මේ විදිහට දානවා. මම type කරගත්ත description එකක් තියෙනවා. I'm selling fashionable items. I'm from China. If you want to purchase my store items, please contact me. ඊට අමතරව ඔයාලා මේක free shipping වෙන දෙනවා නම් ඔයාලට පුළුවන් මේක free shipping දෙනවා කියලා දාන්න. හැම item එකකටම එහෙම නැත්නම් සමහරක් item වලට free shipping දෙනවා, සමහරක් items වලට cost එකක් අය කරනවා කියලාත් මෙතන දාගන්න පුළුවන්. එතකොට ඔයාලගේ profile එක බලන කෙනාට idea එකක් එනවා. මෙයා මොනවාගේද විකුණන්නේ. මම මෙතන fashionable items sale කරන හින්දා තමයි I am selling the fashionable items කියලා ගන්නෙ. අපි ඕනම ස්ටෝර් එකක් අපි මේ හැම ස්ටෝර් එකක්ම අපි චයිනා ඉඳන් තමයි මේ ස්ටෝර් එක හැන්ඩල් කරන්න කියලා තමයි කියන්නේ. අපි චයිනීස් සෙලර් කෙනෙක් විදිහට තමයි eBay එකේ selling කරන්නේ. දැන් ඔයාලා මේ දාගත්ත description එක save කරගන්න. හරි අපි ප්‍රොෆයිල් පික්චර් එකක් ඇඩ් කරා. ඊට අමතරව description එකක් ඇඩ් කරා. ඊළඟට අපි බලමු මම ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට මේක selling account එකක් විදිහට selling start කරන්න කොහොමද කියලා දෙන්නම්. නැවත ඊළඟ වීඩියෝ එකකින් මම සුබ දවසක්. ස්තුතියි.